ආයුබෝවන්, අද ඔයාලට ගෙනාවේ බොක්ස් චේන් කැටගරි එකේ තියෙන චේන් ඩිසයින් හතරක් පහක් ගැන. ඉතින් ඉස්සරින්දම තියෙන චේන් ඩිසයින් එක තමයි මේක බොක්ස් චේන් එක. ඊට පස්සේ ආවා ඩ්‍රැගන් බොක්ස් එක. බොක්ස් චේන් එකේම ඩ්‍රැගන් බොක්ස් එක. ඊට පස්සේ ඩ්‍රැගන් රවුන්ඩ් බොක්ස් එක. මේකට හුඟක් ඩිෆරන්ට්. හැබැයි මේකත් ඩ්‍රැගන් කියලා තමයි කියන්නේ. මේක ඩ්‍රැගන් රවුන්ඩ් බොක්ස් එක. මේක පෙනුම වැඩි. මේක අලුතෙන් ඇවිල්ලා තියෙන එක ඩබල් බොක්ස් එක. ඒ කියන්නේ සාමාන්‍ය මේ බොක්ස් චේන් එක වගේම දෙකක් එක ළඟ ඇටච් කරලා එන එකට තමයි ඩබල් බොක්ස් කියන්නේ. එතකොට මෙතන බොක්ස් චේන් කැටගරි එකේ චේන්ස් හතරක් තියෙනවා. තව එක බොක්ස් එකක් තියෙනවා ස්පයිරල් බොක්ස් කියලා. ඒක නම් මෙතන නැහැ. ඒක තිබ්බොත් මට පෙන්වන්න තිබ්බා. ඒක පොඩ්ඩක් ටියුබ් වගේ හුඟක් පුම්බලා පෙනුමට තියෙන චේන් එකක්. ඒ ඔයාලට බොක්ස් චේන් පෙනුමට ගන්න අවශ්‍ය නම් ඩ්‍රැගන් බොක්ස් එකට යන්න. එහෙමත් නැත්නම් ස්පයිරල් බොක්ස් එකට යන්න. ස්පයිරල් බොක්ස් එකට වඩා ඩ්‍රැගන් බොක්ස් එකයි ඩ්‍රැගන් රවුන්ඩ් බොක්ස් එකයි ක්වොලිටි එක වැඩි. සාමාන්‍ය පෙනුමක් තියෙනවා, ලස්සනක් තියෙනවා. ඉතින් අලුතෙන් ඇවිල්ලා තියෙනවා මේ ඩබල් බොක්ස් කියන එක. ඔයාලට ස්ට්‍රෝං යූස් කරන්න අවශ්‍ය නම් බොක්ස් චේන් එකට යන්න. ඉතින් ඔයාලට පොඩි ඩවුට් එකක් ඇති මේවා බැංකු වල පවුලින් කරන්න පුළුවන් ද හදිස්සියකට කියලා. අනිවාර්යයෙන් පුළුවන්. බොක්ස් චේන් කැටගරි එකේ ඕන එකක් පුළුවන්. ස්පයිරල් බොක්ස් උත් පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න අයිමන් ගෝල්ඩ් ෆලෝ කරලා තියාගන්න ඉස්සරහට. එහෙනම් ඔබ සැමට සුබ දවසක්. Thank you.